ඔය සමහර වෙලාවට සමහර අය තව කෙනෙක්ට තමන්ව විශ්වාසද කියලා බලන්න ඒ විශ්වාසය ටෙස්ට් කරන්න හදනවා. බොරු කියලා බලනවා, තරහ යනවද බලනවා, රවට්ටලා බලනවා, විශ්වාසය චෙක් කරනවා. විශ්වාසය කියන්නේ පුතා හරි ලස්සනට පරිස්සම් කරන්න ඕන එකක්. වීදුරුවක් වගේ. විශ්වාසයේ තියෙන්නේ විශ්වාස කරන්නයි, චෙක් කරන්න නෙවෙයි. තමන්ට හදවතින් අදාළ පුද්ගලයා බැඳිලා නම් ඉන්නේ. ඒක තමන්ට කියන දේවල් වලින්, කරන දේවල් වලින්, ඉල්ලන දේවල් වලින්, අඟවන දේවල් වලින් තේරෙනවා. විශ්වාසය ගොඩනැගෙන්නේ එහෙම. චෙක් කරලා නෙවෙයි. විශ්වාසය චෙක් කරලා බලන්න ගියොත් සම්පූර්ණ විශ්වාසය නැති වෙලා යනවා. ඒක හරියට වීදුරුවක් ශක්තිමත්ද කියලා බලන්න ගල් ගහලා බලනවා වගේ වැඩක්. අද අපේ ගොඩක් කට්ටිය කරන්නේ ඒක. වීදුරුවට ගල් ගහලා බලනවා වීදුරුව හයියද කියලා. පුංචිවට චූටි ඉරක් ගිය ගමන් කොච්චර ලොකු වීදුරුවක් වුණත් ක්ෂණිකව වටිනාකම නැති වෙලා යනවා. විශ්වාසයත් ඒ වගේ. ඒ නිසා දරුවනේ කිසි කෙනෙක්ගේ.